පසුගිය දින කීපෙම අපි කතා කළේ ආදරය පිළිබඳව. ආදරය පිළිබඳ විවිධ කෝණ පිළිබඳව අපි කතා කළා. මේ කුමන දේ ගැන කතා කළත් අද අපි කතා කරන මාතෘකාව ඒහා සමානවම වැදගත් මාතෘකාවක්. ඒ තමයි මෙතරම් හොඳින් ආදරය කරන අය, මෙතරම් යහපත් සිතුවිලි තුලින් ආදරය දකින අය කොහොමද යම් කලක පෙළඹෙන්නේ වෛරය කරන්න, මිනි මරන්න, පලිගන්නට. පසුගිය කාලයේ ඔබ අසන්නට ඇති, දකින්නට ඇති විශාල විදියට ජීවිතයෙන් ආදරය කරපු අය ජීවිතය නැති කරගන්නේ මහා වෛරයක් ඉදිරියට අරගෙන මිනිමැරුමක් දක්වා ඒ සිද්ධිය අරගෙන ගිහිල්ලා. මේක ඇත්තටම අවාසනාවන්ත තත්ත්වයක්. මෙතනදී අපි මතක තබා ගත යුතු එක දෙයක් තිබෙනවා. ආදරය කියන දේ වෙන වෙන මාතෘකා හා අපි පටල ගත්තොත් මෙවැනි පලිගැනීම්, මිනිමැරීම් සහ දූෂණයන් දක්වා අපේ මනස යන්නට පුළුවන්. එනිසා වැදගත් වෙන්නේ ඔබේ සිතුවිලි ඔබ පාලනය කර ගැනීම. ඒ සිතුවිලි තුළ ආදරය කියන මාතෘකාව තුළ ඔබ ජීවත් වීම. ඒ පිරිසිදු බව, ඒ තියෙන ගුණගරුක බව ඔබේ ජීවිතයේ මානසික තත්ත්වයට ඇතුල් කර ගැනීම. එවිට පමණයි ඔබට පුළුවන් වෙන්නේ මනසින් පරිබාහිරව ඇති කරන්නා වූ එවැනි දුර්දේවල් ඔබේ මනසින් ඉවත් කරන්න. එනිසා මිනිමැරීම, පලිගැනීම, වෛරය කියන එක ආදරයත් එක්ක සංසන්දනය කළ හැකි මාතෘකා නොවේ. ඒව පැහැදිලිවම දූෂණය වෙච්ච සිතුවිලි ගොඩටයි අයිති වෙන්නේ. එනිසා මා ඔබට කියන්නේ, ඔබ යම් කෙනෙකුට ආදරය කරනවා නම්, ඔබ යම් දෙයකට ආදරය කරනවා නම්, ඒ ආදරය තුළ පැහැදිලිවම ඉතිරි විය යුත්තේ කොන්දේසි විරහිත වූ නිර්මල අදහසක් පමණයි. එයින් පරිබාහිරව ඔබ යමක් උපයන්නට උත්සාහ කරනවා නම්, ලබා ගන්නට උත්සාහ කරනවා නම්, ඒ ඔබේ ජීවිතයේ අවසානය දක්වා ඇදෙන්නට පුළුවන් නරක සිතුවිලි කරා. එනිසා අපි උත්සාහ කරමු මිනිමැරීම, පලිගැනීම, නපුරු චේතනාවලින් මිදිලා ඉතිහාසයේ පටන් අපිට දුන්නු ඒ වටිනා දේ, ඒ ආදරය ගෙදර අපේ අම්මා, සහෝදරයෝ, දරුවන් තුලින් දකිනේ ආදරය වඩා හොඳ තැනක තබන්නට. එවිට අපිට පුළුවන් මේ සමාජය නිවැරදි තැනකට ගේන්න. අවසානයේ ඔබත් ඒ මාර්ගයේ යන නිවැරදි කොටස්කරුවෙක් බවට